අද අපි පාඩමෙන් කතා කරන්නේ කොහොමද ඉමේජ් එකක නැති වුණු ආලෝක තත්ත්වයන් සහ නැති වුණු වර්ණයන් අපි නැවත ඉස්මතු කරගන්නේ කියන කාරණාව. මෙහිදී මම උදාහරණයක් හැටියට උදා ගන්නවා ස්කෑන් කරලා ගත්ත ෆොටෝ එකක්. මේකට මම උදාහරණයක් හැටියට මේ ස්කෑන් කරපු ෆොටෝ එකක් ගන්න හේතුව තමයි මේ ස්කෑනර් එකකින් අපි ෆොටෝ එකක් ස්කෑන් කරලා ගත්තාම මේ ෆොටෝ එකේ තියෙන ආලෝක තත්ත්වය සහ වර්ණය අඩුවීමක් සිද්ධ වෙනවා. ඒක ස්කෑනරේ තියෙන දුර්වලතාවයක් නම් තමයි ඒ විදිහට වෙන්නේ. අපි ගන්න ස්කෑනර් එකකින් ගන්න ඕනෑම ස්කෑන් කරලා ගන්න ඕනෑම ෆොටෝ එක එහි තියෙන වර්ණය සහ ආලෝක තත්ත්වය යම් තාක් දුරට අඩුවීමක් සිද්ධ වෙලා තියෙනවා. හොඳයි. මේ තියෙන්නේ අපි ස්කෑන් කරලා ගත්ත ෆොටෝ එකක්. මේ ෆොටෝ එක තමයි අපි Photoshop වලට අරගෙන මෙහි තියෙන ආලෝක තත්ත්වය කියන්නේ අඩු වෙලා තියෙන ආලෝක තත්ත්වය සහ වර්ණය ඉස්මතු කරලා ගන්න ආකාරය තමයි අපි බලන්න යන්නේ. අපි Photoshop වලට ගිහින් මේ ෆයිල් එක ඕපන් කරගන්න. ෆයිල් ඕපන් හරහා මෙන්න මේ ඉමේජ් එක. හොඳයි. මේ තියෙන්නේ අපි ස්කෑන් කරලා ගත්ත ෆොටෝ එක. අපි ස්කෑන් කරලා ගත්ත ෆොටෝ එක අපි ඉස්සෙල්ලාම කරන්න ඕන දේ තමයි අපි මේ එඩිට් එකට අදාළ ඉමේජ් එකේ කොටස පමණක් අපි ඉදිරියට ගෙනියන්න ඕනේ. ඒ කියන්නේ අපි කරන්න ඕනේ crop කිරීමක්. crop tool එක අරගෙන මේ ආකාරයට crop area එකක් දාගන්නවා. පස්සේ අපිට අවශ්‍ය ආකාරයට මේක rotate කරගෙන මේ විදිහට අපේ crop area එක අපි හදා ගන්නවා. මෙහිදී අපි මේ edge එකටම මේ crop area එක දාන්නේ නැහැ. මොකද එහෙම වුණොත් අපිට සුදු පාට තීරුවක් යම් තාක් දුරට ඉතුරු වෙන්න පුළුවන් crop එක අවසන් වුණාට පස්සේ යන්න අපි චුට්ටක් ඇතුලෙන් තමයි මේ crop area එක දාගන්නේ. මෙන්න මේ ආකාරයට. මෙතන crop area එක දාගත්තට පස්සේ ඔයා දන්නවා crop එකක් finalize කරන්න පුළුවන් අපිට මෙන්න මේ හරි ලකුණ ක්ලික් කරලා නැත්නම් keyboard එකේ enter button එක තුලින් අපිට finalize කරන්න පුළුවන්. මේදී මේ ආකාරයට crop එක finalize කරගත්තා. හොඳයි. මේ තියන්නේ අපි දැන් ඉදිරියට edit එක සඳහා තෝරාගත්ත image එකේ කොටස. ඊළඟට අපි කරන්න ඕනේ මේ image එකේ copy එකක් ගන්න එක. මේ layer එකේ copy එකක් ගන්න ඕනේ. මේ ආකාරයට අපි layer palette එකේ යට තියෙන create new layer කියන icon එක උඩට ගිහලා මේ විදිහට අතහැරියාම අපිට පුළුවන් මේ layer එකේම තව copy එකක් ගන්න. හොඳයි. දැන් මම කලින් කිව්ව ආකාරයට මේ image එකේ තියෙන ආලෝක තත්ත්වය සහ වර්ණය අඩුවීමක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් අපි කරන්නේ මේ තියෙන ආලෝක තත්ත්වය ස්පතු කරගන්න එක. එයට පොඩි දෙයක් කරන්න තියෙන්නේ මේ image කියන menu එකේ adjustment levels මෙන්න මේ කියන පාත් එකකින් අපි levels කියන dialog box එක open කරගෙන මේ levels අපිට වැඩ කරගන්න පුළුවන්. Photoshop වල levels කියලා කියන්නේ ආලෝකය. මේ ආකාරයට මේ තියෙන pointers අපිට move කරලා මෙහි ආලෝක තත්ත්වය නිවැරදි ආකාරයෙන් හදා ගන්න පුළුවන්. එහිදී මෙන්න මේ විදිහට මේ පළවෙනි point එක මම මේ විදිහට move කරලා මේ නැති වෙලා තියෙන ආලෝක තත්ත්වය ගොඩක් නෙමෙයි ගොඩක් අපි වෙනස් කරොත් වෙන්නේ රූපයට හානියක් සිද්ධ වෙනවා. ඒ හන්දා image එකේ හැටියට හෙට අදාළ වෙන විදිහට සුදුසු විදිහට තමයි අපි මේ දේ කරන්න ඕනේ. මේ ආකාරයට සාමාන්‍ය මට්ටමට අපි ආලෝක තත්ත්වය වැඩි කරගෙන ඕකේ කිරීම සිදු කරනවා. හොඳයි. ඊළඟට අපි කරන්න ඕනේ දැන් අපි ආලෝක තත්ත්වය හදාගෙන ඉවරයි. පොඩි වැඩක් තිබුණේ. අපි ආලෝක තත්ත්වය හදාගත්තා. ඊළඟට අපි කරන්නේ මෙහි නැති වෙලා තියෙන වර්ණයේ දීප්තිතාවය ඉහළ නංවා ගන්න යන්නේ. ඒකටත් අපි image කියන menu එකේම adjustment hue saturation කියලා කියන්නේ වර්ණයේ දීප්තිතාවය. saturation කියන එකේ සිංහල තේරුම අපි ගත්තොත් එහි තියෙන්නේ දීප්තිතාවය. මේ වර්ණයේ දීප්තිතාවය අපි අඩු වැඩි කරගන්නේ මේ saturation කියන මෙන්න මේ point එක එහා මෙහා කරලා. මේක saturation ඍණ පැත්තට ගෙනිච්චොත් මේ විදිහට මේ ඍණාගයක් කියන විදිහට ඍණ පැත්තට ගෙනිච්චොත් මේ තියෙන වර්ණයේ දීප්තිතාවය නැතිම වෙලා ගිහලා සුදු කළු පැත්තට යනවා.
ඒට අපි නමක් කියනවා ඩීසැචුරේට් කියලා. මේ විදිහට ධන පැත්තට මේක ගෙනිච්චොත් මේකට අපි කියන්නේ සැචුරේට් කරනවා කියලා. මේ බලන්න වර්ණයේ දීප්තිතාවය වැඩි වෙනවා. එහෙදිත් අපි මතක තියාගන්න ඕනේ මේ ඉමේජ් එකට හානියක් නොවන ආකාරයට තමයි අපි මෙහි වැඩිවීම සිදු කරන්නට ඕනේ. ඔන්න ඔය ආකාරයට අපි වැඩි කරලා ඕකේ කිරීමක් සිදු කරනවා. හොඳයි. දැන් අපි මේ සමස්ත ඉමේජ් එකේම ආලෝකයේ සහ වර්ණයේ දීප්තිතාවය හදාගෙන අවසానයි. නමුත් තාමත් අපිට පේන්න තියෙනවා මෙන්න මේ ස්ථානවල තාමත් හරි වර්ණය ඇවිල්ලා නැති විදිහක් අපිට පේනවා. දැන් කොහොමද අපි මේ එක තැනක විතරක් මේ ඉමේජ් එකේ මේ සැචුරේට් එක හදාගන්නේ? නැත්නම් සැචුරේෂන් එක වැඩි කරගන්නේ කොහොමද? එක තැනක විතරක්. දැන් කරේ සමස්ත ඉමේජ් එකෙන් වැඩි කරගන්න. හොඳයි. මේ එක තැනක විතරක් කරගන්න අපිට වෙනමම ටූල් එකක් දීලා තියෙනවා. ඒ ටූල් එක තියෙන්නේ මෙන්න මෙතන. මේ dodge tool, burn tool, sponge tool කියන මෙන්න මේ සෙට් එක ඇතුලේ මෙන්න මේ sponge tool එක හරහා තමයි අපිට ඒ කාර්ය කරගන්න පුළුවන්. හරි. අපි sponge tool එක තෝරා ගන්නවා. එහි අපි option bar එකට ගිහිල්ලා බැලුවොත් එහෙම අපිට option bar එකේ දැක් ගන්න පුළුවන් ප්‍රධානම කොටස් දෙකක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ saturate කියන mode එක සහ flow එක තමයි අපි මේදී වැඩියෙන්ම අවධානය යොමු කරන්න ඕනේ. mode එක අපි මෙතන ක්ලික් කරලා බැලුවොත් එimhe තියෙනවා desaturate, saturate. මම කලින් සඳහන් කරා desaturate කියලා කියන්නේ මේ වර්ණයේ දීප්තිතාවය අඩු කිරීම. අපි බලමු desaturate කියන mode එක දීලා මේ flow එක චුට්ටක් වැඩි කරනවා. මේ flow එක කියලා කියන්නේ මේ tool එකේ තියෙන බලය. අපි බලය මේ ආකාරයට 100ක් කරොත් මෙහි තියෙන බලය නැත්නම් මේන් සිදුවන ඉෆෙක්ට් එක වැඩි. අපි අඩු කරොත් මේන් සිදුවන ඉෆෙක්ට් එක අඩු වෙනවා. අපි සම්තාක් දුරකට මේ ආකාරයට වැඩි කරලා මම පෙන්නන්නම් මේ desaturate කියන එක අපි දුන්නොත් මොකද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට වර්ණයේ දීප්තිතාවය අඩුවීමක් තමයි සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ කළු සුදු තත්ත්වයට පත්වීමක් තමයි මේ සිද්ධ වෙන්නේ. අපිට ඒ දෙන්න මේ ඕනේ. අපි දැන් කරන්න ඕනේ මේ කළු සුදු වෙලා තියෙන තැන් නැවත වර්ණ ගන්නවා ගන්න. එහෙනම් අපි දෙන්න ඕනේ මෝඩ් එක saturate විදියට. flow එක අපි සාමාන්‍ය මට්ටමක තියාගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන අපි mouse එකෙන් මේ විදියට ක්ලික් කරලා drag කිරීමක් තමයි සිද්ධ කරන්න ඕනේ මේ වර්ණය අඩු වෙලා තියෙන තැන් වල. එතකොට ඔයගලන්ට පේනවා ඇති නැති වෙලා තියෙන වර්ණය නැවත ඉස්මතු වෙන ආකාරය. හොඳයි. මෙන්න මේ ආකාරයට තමයි අපි image adjustment level කියන command එක සහ image adjustment hue saturation කියන command එක යොදාගෙන මේ තියෙන ආලෝක තත්ත්වය සහ වර්ණය උද්දීපනය කරගත්තේ. ඒත් එක්කම තමයි අපි යොදාගත්ත මේ tool box එකේ sponge tool කියන tool එකත් අපි මේ වැඩේට යොදාගත්තා. හොඳයි. අපිට දැන් compare කරලා බලන්න පුළුවන් අපි කලින් ගත්ත ෆොටෝ එක සහ අපි edit කරගත්ත ෆොටෝ එක. මෙන්න මේ විදිහට තමයි මෙහි වර්ණයන් අපි වර්ණය සහ ආලෝකය ස්මතු කරගත්තේ. හොඳයි. ඊළඟ පාඩමෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ image එකක තියෙන spots අයින් කරගන්නේ කොහොමද කියලා. උදාහරණයක් හැටියට කියනවා නම් මූණක තියෙන කුරුලෑ ලප කැලල් වගේ දේවල් අපි Photoshop ආධාරයෙන් ඉවත් කරන්නේ කොහොමද කියන දේ තමයි අපි ඊළඟ පාඩමෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මේ පාඩම සමග රැඳී සිටි ඔබට සුබ දවසක්.